අයිබෝවන් ඔගොල්ලෝ මේ එකතු වෙලා ඉන්නේ Fiverr ගැන කතා කරන වීඩියෝ සීරීස් එකේ 8 වෙනි වීඩියෝ එකත් එක්ක. ඉතින් Fiverr කියන්නේ මොකක්ද කියන තැන ඉඳලා අපි එක දිගට වීඩියෝස් දාගෙන ආවා. කලින් වීඩියෝ එකේදී අපි කතා කරා Fiverr වල තියෙන levels ගැන. ඉතින් අද වීඩියෝ එකේදී කතා කරන්නේ හොඟ දෙනෙක්ට තියෙන ප්‍රශ්නයක්. ඒ තමයි Fiverr වලදී orders එන්නේ නැත්තේ ඇයි කියන කාරණාව ගැන. orders නොඑන්න කාරණා ගොඩක් තියෙනවා. මෙතෙන්දී මම මූලිකම කාරණාවක් ඕගොල්ලොන්ට පැහැදිලි කරලා දෙන්නම් ඇයි orders එන්නේ නැත්තේ කියලා. අපි ඒකට යන්න ඕන අපේ Fiverr account එකට. අපි ගිහලා බලමු ඇයි orders එන්නේ නැත්තේ කියලා. හරි. ඔන්න තියෙනවා මගේ Fiverr account එකේ dashboard එක. දැන් මම මෙතන ඉඳලා යනවා මෙතන මේ my business කියන එකට ඇවිල්ලා gigs කියන එකට එනවා. මේ gigs කියන එකේ තියෙන්නේ මම මේ වෙද්දි දාපු gigs ප්‍රමාණය. හරිද? ඔන්න දැන් මම level 1 එකේ මේ වෙලාවේ ඉන්නේ. level එකේ 1 එකේ ඉන්න හින්දා මට level 1 එකේදී gigs 10ක් දාන්න පුළුවන්. ඒතර මම gigs 10ක් දාලා තියෙනවා මෙතන. එතකොට අපි බලමු orders නොඑන්න හේතුව මොකද්ද කියලා. ඔයා gig දාලා තියෙනවා නම් ඔයා මුලින්ම බලන්න ඕන දැන් orders නොඑන්න හේතුවනේ මම හොයන්නේ. ඔයා හොයන්න ඕනි දැන් මම orders මට මේකට 400 ගණක් ඇවිල්ලා තියෙනවා මේ gig ටිකට. හරිද? දැන් මම ඇත්තටම මේ ලොකු උනන්දුවක් සහ නැහැ. ඇත්තටම මම Fiverr වලට දැන් ඇත්තටම orders එනවටවත් එච්චර කැමති නැහැ. මම මහන්සි වෙන්න කැමති නැහැ දැන් ඇත්තටම මට ට්‍රේඩින් කරනවා යම් දේවල් ටිකක් කරනවා YouTube කරනවා. ඉතින් ඒවම කරන් ඉන්නවා. ඒ නිසා Fiverr මම උගන්වනවා. නමුත් ටිකක් වැඩ කරන්නේ අඩුවෙන්. ඕඩර් එකක් ආවත් මම කෙනෙක් ලව්ව තමයි Fiverr වල වැඩ කරන්නේ. හරි. ඉතින් orders නොඑන්න හේතු ගත්තොත් එහෙම මෙන්න ඔයා මුලින්ම බලන්න ඕන මෙතන ඔයාගේ gigs ටික. හරිද? gig එකක් edit කරන්න අරව මේ ඔක්කොම මෙතනින් කරගන්න පුළුවන්. මෙන්න තියෙනවා impression කියන එක. දැන් ඔයා මුලින්ම බලන්න ඕන ඔයාගේ gig එකේ impression කොහොමද කියලා. මේ impression කියලා කියන්නේ දැන් ඔයා හිතන්නකො දැන් කවුරු හරි කෙනෙක් search කරනවා Fiverr වල. කවුරු හරි buyer කෙනෙක් search කරනවා Fiverr වල search bar එකට ඇවිල්ලා දැන් එයාට හදා ගන්න ඕන NFT promotional video එකක්. හරිද? NFT promotional video කියලා එයා search කරනවා. එතකොට එයාට යම් gig ටිකක් පෙන්වනෝනේ. එක එක්කෙනා දාපු gig ටිකක් එයාට පෙන්වනවා. එතකොට එයා මගේ gig එකක් දකිනවා. මේ තියෙන්නේ මගේ gig එක මෙතන එයා දැකලා තියෙනවා. ඒ කියන්නේ gig එකේ මේ තියෙන thumbnail එක තමයි එයා දකින්නේ. මේ gig එක open කරලා නැහැ එයා. අනිත් අයගේ gig අතරේ මගේ gig එකක් දැකලා තියෙනවා. අන්න ඒ වගේ 343 වතාවක් මගේ gig එක එයා දැකලා තියෙනවා. අන්තිම දවස් ඒ කියන්නේ අද ඉඳලා දවස් 30ක් ආපස්සට ගත්තොත් එහෙම අද ඉඳලා දවස් 30 ඇතුළත 343 වතාවක් දැකලා තියෙනවා. ඇත්තටම මේක මදි. ඒ කියන්නේ හරිනම් මේක දකින්න ඕනි සාමාන්‍යයෙන් 5000 10000ක 18 වඩාවත් අපේ කියන්නේ මේක දකින්න ඕන. එතකොට තමයි අපි තීරණය කරන්නේ අපේ gig එක වැඩිපුර මිනිස්සු අතරට යනවා කියලා. මේ impression කියන එක ගොඩක් අඩුයි නම් ඒකට ප්‍රධාන හේතුවක් තමයි ඔයා දාලා තියෙන්නේ Fiverr වල වැඩි දෙනෙක් search කරන්නේ නැති දෙයක්. ඒ කියන්නේ එච්චර trending දෙයක් නෙවෙයි. අනිත් දේ තමයි ඔයාගේ title එක ටිකක් හරි නැති වෙන්න පුළුවන්. දැන් ඇත්තටම trending දෙයක් දාලා impression එක අඩු වෙනවා කියන්නේ ඔයාගේ title එක ටිකක් හරි මදි වෙන්න පුළුවන්. description එක ටිකක් හොඳ නැති වෙන්න පුළුවන්. SEO ගතිය ටිකක් අඩු වෙන්න පුළුවන්. එහෙම වුණාම impression එක අඩු වෙනවා. ඒ කියන්නේ මිනිස්සු search කරන දෙයි ඔයාගේ description එකේ සහ title වල සහ ඔයා අර keyword විදියට දාලා තිබිච්ච දේවල් අතර මොකක් හරි නොගැලපීමක් තියෙනවා නම් අන්න එතනත් ඔයාගේ වීඩියෝ එක මිනිස්සු අතරට යන්න තියෙන ඔයාගේ gig එක මිනිස්සු අතරට යන්න තියෙන ඉඩකඩ ගොඩක් අඩු වෙන්න පුළුවන්. ඉතින් එහෙම බලුවන් ඔයා මුලින්ම impression ගැන සැලකිලිමත් වෙන්න ඕන. දැන් බලන්න මෙතන impression තියෙනවා 343ක් click 5ක් තියෙනවා. ඒ කියන්නේ මගේ මේ thumbnail එක දැකලා තියෙන 340 දෙනෙක් එතනින් 5ක් මගේ මේ gig එක open කරලා මේකට බලලා තියෙනවා. හරිද? ඊට පස්සේ දැන් මේක ගත්තොත් එහෙම මේක 1000ක් බලලා 17ක් click කරලා තියෙනවා. මේක 976ක් බලලා 9 දෙනෙක් click කරලා තියෙනවා. එහෙම අපිට බලාගෙන යන්න පුළුවන්. දැන් මේක 110ක් බලලා එකක් ක්ලික් කරලා තියෙනවා. මේක 96ක් බලලා එකක් ක්ලික් කරලා තියෙනවා. ඇත්තටම මෙතන impressions කියන එක ගොඩක් වැඩි වෙලා. impression ගොඩාක් වැඩි වෙලා මෙන්න මෙතන ක්ලික් ඒ කියන්නේ impression එක නැත්නම් thumbnail එක දැකලා අපේ gig එක open කරලා බැලුවන් තමයි මෙතන ක්ලික් එකක් කැල් වෙන්නේ. එතකොට මේ ක්ලික් ප්‍රමාණය අඩු නම් ඔයාගේ thumbnail එක හොඳ නැහැ. ඔයා කරන්න ඕනේ වෙලාවට thumbnail එක මාරු කරන එක. impression වැඩි click නැහැ කියන්නේ thumbnail එක attractive නැහැ.
හොඳ ඇට්‍රැක්ටිව් thumbnail එකක් ඔයාට හදාගන්න සිද්ධ වෙනවා අන්න ඒ වගේ වෙලාවට. අපි හැම වෙලාවෙම ඉම්ප්‍රෙෂන් අඩු නම් මුලින්ම දැන් මෙතන බලන්න 1800ක් දැකලා තියෙනවා 8යිනේ ක්ලික්. හැබැයි මෙතන 1000ක් බලලා තියෙනවා 17ක් ක්ලික් තියෙනවා. එතකොට මේ thumbnail එක ගොඩක් හොඳයි. නේද? මේ thumbnail එක හොඳයි 1000ක් දැකලා 1000න් 17ක්ම ක්ලික් කරලා තියෙනවා. හැබැයි මෙතන 1800ක් දැකලත් 8යි ක්ලික් කරලා තියෙන්නේ. ඒකෙන් කියන්නේ මෙන්න මේ thumbnail එක හොඳ නැහැ කියන එක. ඉතින් ඒ වගේ මම කිව්වේ මූලිකම දෙයක් අපි මුලින්ම කරන්න ඕන ඔඩේක් ගන්න කලින් අපි දාපු ඇඩ් එක වැඩි දෙනෙක් අතරට අරගෙන යන්න ඕන. ඉන් පස්සේ ඒ මිනිස්සු අතරට අරගෙන යන ඇඩ් එක මිනිස්සු දැකලා ඒක ඕපන් කරන තැනට ගන්න ඕන. අන්න මෙතන ක්ලික් ප්‍රමාණය වැඩි වෙලා ක්ලික් 17ක් තිබිලා මෙතන ඕඩර්ස් නැහැ. අන්න ඒ වගේ අවස්ථාවකදී වෙන්න පුළුවන් දෙයක් තමයි අපි කලින් කරපු වැඩ එච්චර හොඳ නැති වෙන්න පුළුවන්. අපේ ඇතුළේ තියෙන ඉන්ට්‍රොඩක්ෂන් වීඩියෝ එක හොඳ නැති වෙන්න පුළුවන්. ඩිස්ක්‍රිප්ෂන් එක හොඳ නැති වෙන්න පුළුවන්. ඉතින් අන්න ඔයාට පුළුවන් ඔයාගේ ගැටලුව තියෙන තැන මුලින්ම අඳුර ගන්න. මේක අඳුර ගන්න මුල්ම තැන තමයි ඉම්ප්‍රෙෂන් බැලුවා, ක්ලික් බැලුවා, ඕඩර්ස් බැලුවා. ඕඩර්ස් අඩු නම් කෙලින්ම ගිග් එකේ ඇතුළේ තියෙන අඩුපාඩුවක් තමයි තියෙන්නේ. මොකෝ ඔයාගේ thumbnail එකට බය සැටිස්ෆයි. thumbnail එක දැකලා ඕපන් කරලා ගිග් එක ඇතුළට යනවා. ගිහිල්ලා ඒකේ තියෙන දේවල් සෙට් නැති වුණාම තමයි අපිට ඕඩර් එක දෙන්නේ නැත්තේ. previous work වල introduction video එකේ සහ description එකේ ප්‍රශ්නයක් තියෙනවා. අන්න එතනයි ඔයා හදාගන්න ඕනි. අනිත් අයත් එක්ක compare කරලා orders ආපු කට්ටියත් එක්ක compare කරලා ඔයාගේ අඩුව මොකද්ද කියලා ඔයා අඳුර ගන්න ඕන. හරිද? එතකොට ඉතින් ඔන්න orders නැති වෙන්න හේතු අතරින් එක හේතුවක් මම කිව්වා කලින් YouTube එකට මේ content එක කවුරුවත් වැඩි දාපු දෙයක් කියලා මම හිතන්නේ. මම මේක මගේ experience එකක් තමයි ඔයගොල්ලොත් එක්ක බෙදාගත්තේ. ඉතින් ඔයාට orders අඩු වෙන්න මම මේ පෙන්නලා දීපු හේතු වලින් මොකද්ද තියෙන්නේ කියලා පල්ලෙහා comment section එකේ comment එකක් දාන්න. ඔයාට impression කීයක් තියෙනවද, click කීයක් තියෙනවද comment එකක් දාන්න. අපිට පුළුවන් overall අවබෝධයක් ගන්න මෙතනදී. දැන් මගේකට නම් චුට්ටක් අඩුයි. මොකද NFT රැල්ල දැන් පල්ලෙහාට බැහැලා තියෙන චුට්ටක්. NFTs වලට videos අඩුයි. දැන් NFT ටික ඉවරයි. මම මේක අලුත් කරලා අලුත් විදිහට දැම්මොත් මට orders ටිකක් ගන්න පුළුවන්. ඒක මහදයක් නෙවෙයි. ඉතින් ඒක ඕනේ නැහැ. ඉතින් මම Fiverr ගැන ඉස්සරහටත් ඔයගොල්ලොන්ට වීඩියෝස් ටිකක් අරන් එන්න බලාපොරොත්තු වෙනවා. ඊගාට YouTube ගැන උගන්වන්නත් තියෙනවා. හරි. එහෙනම් කාලය අරගෙන වීඩියෝ එක බලවට ස්තුතියි. වීඩියෝ එක හොඳ නම් ලයික් එකක් දාන්න. එහෙනම් ඊගා වීඩියෝ එකේදී අපි අනිත් මාතෘකාව ගැන කතා කරමු.